ලංකාවට බුදු සසුන බාර ලංකාව රකින්න බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන වෙලාවේ පතිට්ඨිස්සති දේවින්ද මම ලංකාවේ මම ශාසන දේවේන්ද්‍රයේ මගේ ශාසනය ලංකාවේ පිහිටනවා ඔබ රකින්න ලංකාව කියලා සක් දෙවිඳුට බුදුරජාණන් වහන්සේ ලංකාව බාර කළේ. බුද්ධ වචනයෙන්. එතකොට දුවෙක් ඇහුවා ස්වාමීනි එතකොට මිනිස්සුන්ට කරදර එද්දී කතරගම දේවාලයට පූජා වට්ටිය තියලා ආරක්ෂාව ඉල්ලනවා. එතකොට ඔය දෙක කොහොමද අපි ගලපගන්නේ කියලා. ඇත්තට මේ දරුවා මතක් කරපු කාරණාව හරි. බුදුරජාණන් වහන්සේ බුද්ධ ශාසනයේ ලංකාවේ පිහිටන එකට ආරක්ෂාව සලසන්න සක්දෙවිඳුටනේ බාර දුන්නේ. එතකොට ධර්මයේ හැසිරෙන අයත් බාර කාටද? සක්දෙවිඳුටනේ. එක් එක් කරදරයකදී සක්දෙවිඳු සිහි කරනවද? එක්කෙනෙක් සක්දෙවිඳු සිහි කරන්නේ නෑ. ඒ ශාපේ වැදුනේ. ඔයාලා කියන්නේ දුව අපිත් මේ බණ කියනකොට අපිට එන කරදර වලටත් පිහිට වෙන්නේ සක්දෙවිඳු. අපි ඔය එක එක්කෙනාට කිය කියා යන්නේ නෑ. කෙලින්ම සක්දෙවිඳුට කියන්නේ. සක්දෙවිඳුගේ පිරිවර සේනාව ඉන්නවා, සෙන්පති දෙවිවරු ඉන්නවා, කරදරයක් ආවම කියනවා. එතකොට දැන් කතරගමට වගේ පූජා වට්ටි තියලා මං ගියානේ කතරගම පෙරේදා ගිහිල්ලා යන්නේ ඕක මතක් වෙච්ච එක හොඳයි. මං පෙරේද කතරගම ගියා මං බැලුවා කතරගම දෙවියන්ගේ බැල්ම වැටෙන තැන්. මහා ඝෝෂ කියලා දිව්‍ය රාජයෙක් ඉන්නවා. උන්වහන්සේ තමයි වෙන්න ඕන කතරගම දෙවියෝ කියන්නේ. උන්වහන්සේගේ බැල්ම හොඳටම තියෙන්නේ කිරිවෙහෙරට. කියපු ගමන් ඇහෙනවා. කිරිවෙහෙරටත් ඊළඟට අෂ්ටඵල බෝධීන් වහන්සේ තියෙනවා දේවාලේ ළඟ. ඔය දෙකේ තමයි කතරගම දෙවියන්ගේ බැල්ම තියෙන්නේ. කියපු ගමන් තේරෙනවා ඇහෙනවා ඒ දෙවියට. දේවාලේ ඉන්නේ එයාගේ සෙන්පතියෙක් කඩවර කියා එයා හොඳට හොඳයි නරකට නරකයි. පූජා වට්ටියක් දීලා කියපු ගමන් වැඩේ කරනවා. හැබැයි ණය වෙනවා දෙන එක. දෙන එක මැරුණාට පස්සේ එයාගේ සේවකයෙක් වෙන්න ඕන. කිරිවෙහෙර කතරගම දෙවියන්ගෙන් උපකාර ගන්න ඕන අය හොඳට කිරිහාර හදලා කිරි පාත්‍ර හදලා පළතුරු සහිත කිරිවෙහෙරට බුද්ධ පූජාව තියලා ඒ දෙවියන්ට සිහි කරන්ට ඒකාන්තයෙන් පිහිට වෙනවා. ඔය තමයි අපි තිසරණ සරණ ගිය අය දෙවිවරුන්ගෙන් වැඩ ගන්න හැටි. කිරිවෙහෙරට පූජාවක් තියලා පතලා තමයි අපි ලොකු ස්වාමීන් වහන්සේත් මනුස්ස ලෝකෙට ආවේ. කිරිවෙහෙර ළඟදී. ඊට පස්සේ පින්වත්නි බලන්න ඕන මට මතක් වුණේ මම ගියා ඉතින් අෂ්ටඵල බෝධීන් වහන්සේ වැඳලා මං පිච්ච මල් වලින් වැහුවා බෝධීන් වහන්සේ. මල් මාල කඳට පැලැන්දුවා. ආදරෙන් මගේ බුදුරජාණන් වහන්සේ වැඳලා මං බෝධියෙන් වැහැගෙන එනකොට කාවාඩි නටනවා. අවුරුදු 60 පැනපු පත ගෑනු කෙනෙක් නැටුවා නැටිලා මගේ අම්මේ කතරගම එපා වුණා මන්ට. මෙවුන් එන්නේ හැරමිටි ගහගෙන පන්සලට. නැටුව නැටිල්ලක්. ආ එහෙනම් හරි මහසේන නම. මට පැටලෙලා මහකෝස කියලා. මහසේන කියලා. ඒතර කිරිවෙහෙරේ තමයි කිරිවෙහෙරේ පුදුම අනුභවයක් තියෙන්නේ. කතාවක් කියන්නද වැඩසටහන ඉවර කරන්නද? ඕන කතාවක් කියන්නම්. අහිංසක තෙරුවන් සරණ ගිය උපාසක මහත්තයෙක් කිරිවෙහෙරේ මළුවේ පහන් පහක් පත්තු කරලා ඒ පහන් ටික තියලා ඉතින් බුදුන් වැඳ වැඳ ඉඳලා. කිරිවෙහෙරේ නායක හඳුර ඇවිල්ලා හොඳටම බැනලා මේ මේ පලයන්න මේක අරන් කියලා. ඊට පස්සේ අර අහිංසක මිනිස්සයා අනේ සමා වෙන්න හාමුදුරුවනේ කියලා පහන් ටික අරන් ඊට පස්සේ ඇයි හාමුදුරුවනේ කියලා නෑ මේක දුම් යනවා මේ කිරිවෙහෙර උණු වෙයි මේ දුම් වලට කියලා. ඊට පස්සේ මෙයා ඉතින් අඬ අඬා ඉතින් ගිහිල්ලා පහන් ටික අයින් කරන්න යනකොට මෙයාගේ හිතට කවුද කියලා උඹ නිහඬව හිටපන් තරහ ගන්න එපා උඹට ඔය ගැන කියන්න දවසක් එනවා කියලා හිතට කියලා කවුද? මෙහි මිනිස්සයා කරබාගෙන ඉඳලා. ඊළඟ සතියේ කිරිවෙහෙරට මෙයා යනකොට කිරිවෙහෙර පූජාවක් තියලා මුළු මළුවේම පහන් පත්තු කළා. අර මිනිස්සයා ඒක දකිනකොට ආවේගයක් ඇවිල්ලා කෙලින්ම ගිහිල්ලා තියෙන නායක හාමුදුරුවෝ ළඟට. ගිහිල්ලා කියලා හාමුදුරනේ මට පහන් පහක් පත්තු කරන්න දුන්නේ අන්න මළුවේම පත්තු කරලා නිමපන් දැන්. ඊට පස්සේ කියලා ඔහේ කවුද යනවා යන්න. ඊට පස්සේ කියලා ඔබ වහන්සේ නිමන්න ඕන නැත්තම් මං නිමනවා කියලා. ඊට මේ මිනිස්සයා එළියට ගිහිල්ලා කිරිවෙහෙර දිහා බලාගෙන කියලා. මං බුදුන් දහම් සඟුන් සරණ ගිය බව සත්‍යයයි. කිරිවෙහෙර ආදරයෙන් වන්දනා කළේ මගේ බුදුරජාණන් වහන්සේට මං පහන් පත්තු කළේ. එදා මට පත්තු කරගෙන පිරිත් ටික කියා ගන්න දුන්නේ නෑ. අද මේ නිකන් සෝබනේට හැමතැනම පහන් පත්තු කළා. මේක සත්‍යයක් නම් මේ පහන් ටික නිවලා දාන්න කියලා අහසට අත් දෙක දික් කරනකොටම වැස්සක් ඇවිල්ලා සොරොස් ගාලා නිවිලා. මේ මාස දෙක තුනකට කලින් ඒ සත්‍යයේ බලය අදටත් නැද්ද? ඒව තියෙද්දි මේ මිනිස්සු හතර කොනේ.